ඔයා රැකියාවක් කරනවා. ඒකත් බැලන්ස් කරගෙන PTE exam එකට ප්‍රිපෙයාර් වෙනවා. Then you go for classes, ගෙදරට ඇවිත් practices කරනවා and then YouTube උත් බලලා try කරනවා, notes shape කරගන්නවා. Now you are serious. Exam එක කරනවා and score report එක open කරන වෙලාවේ speaking එකට ලකුණු 62යි, listening එකට ලකුණු 64යි, overall එකටත් වඩා ඔයගොල්ලන්ට අවශ්‍ය ස්කෝර් 10ක් 20ක් විතර මාක්ස් අඩුයි. So එක පාරටම ඔයගොල්ලෝ හිතනවා මගේ English knowledge එක මදිද? මට තව ප්‍රැක්ටිස් කරන්න ඕනේද? ආයෙත් එක්සෑම් ෆී එක ගෙවන්න වෙයිද? ඇත්තටම ප්‍රොබ්ලම් එක ඉංග්‍රීසි නෙමෙයි. ප්‍රොබ්ලම් එක ස්ට්‍රැටජි එක. PTE exam එකේ හැම ටාස්ක් එකක්ම එක වගේ නැහැ. සමහර questions වල mark sections කිහිපයකටම add වෙනවා. We call it as multiple scoring. High weight tasks හරියට හැන්ඩල් කරගත්තොත් overall score එක එකපාරටම ජම්ප් වෙනවා guys. ඒත් මේ ස්කෝරින් සිස්ටම් එක, weightage එක, ටයිමිං ස්ට්‍රැටජි එක ක්ලියර් කරලා එක්ස්ප්ලේන් කරන කිසිම ක්ලාස් එකක කරන්නේ නැහැ. ඒ නිසා තමයි ස්ටුඩන්ට්ස්ලා රැන්ඩම් ප්‍රැක්ටිස් කරලා වේස්ට් ඇටෙම්ප්ට්ස් කරන්නේ. ඒ නිසා තමයි මම structured 4 weeks PTE program එකක් run කරන්නේ. දැන් මම මේක අවුරුදු 7ක් තිස්සේ කරනවා. And also I have trained more than 7000 students. So මේක theory class එකක් විතරක් නෙමෙයි. ඔයා platform එකේ practice කරනවා. මම personally ඔයාගේ recordings මං අහනවා. And software score එකට blind වෙන්නේ නැහැ. Real exam scoring criteria වලට අනුව direct feedback එක මම දෙනවා. Exactly කොහොමද improve කරන්න ඕනේ කියලා හැම detail එකක්ම in detail අපි ලබා දෙනවා. System එක follow කරලා daily practice කරන studentsලා weeks කිහිපයක් ඇතුළත ඒගොල්ලන්ගේ required score එකට ඒගොල්ලෝ improve වෙනවා. Exam hall එකට යන වෙලාවේ ඔයා guess කරන කෙනෙක් නෙමෙයි. Structure එක clear, timing එක under control, each question එකට respond කරන විදිහ confident. ඒ clarity එක තමයි real difference එක. ඔයාට ඕන score එක secure කරලා migration process එකට delay නැතුව forward කරන්න ready නම් next batch එකට join වෙන්න. Small group classes only, so I can focus on each student. මේ පාර random නෙමෙයි, strategically prepare වෙමු. පල්ලෙහා තියෙන link එක click කරලා අපේ class එකට join වෙන්න..